සුබ දවසක් හැමෝටම. Sony SRS xb20 කියන ස්පීකර් එකයි Bluetooth ස්පීකර් එකක් මේක. ඉතින් පොඩි වුණාට හොඳ වැඩක් මෙයා. මම හිතන්නේ මේ ස්පීකර් එක පොළේ ගහලා තමයි මේ තත්ත්වේ උදාලා තියෙන්නේ. ඒ බලන්න ගන්න දෙයක් නැහැ. දූවිලිද මඩද මම දන්නේ ස්පීකර් එකත් ඇල්ලත් එක්ක තියෙන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද ගොඩ දාන්න පුළුවන් වෙන්නේ කියලා. on වෙන්නෙත් නෑ මේ. no power. හරි ඉතින් ගලවමුද ගලවලා බලමු කොහොමද කියලා. ඉතින් බැටරි රීප්ලේස් කරන්න සිද්ධ වුණා. වෙන බැටරි දෙකක් රීප්ලේස් කරා අපි මේකට. මේ තියෙන වෝල්ටේජස් වලට ගැලපෙන විදිහට මෙන්න මේ විදිහට බැටරි දෙක අපි රීප්ලේස් කරා. මෙතෙන්දී මේකේ වෝල්ටේජ් එක 7.6කට වඩා වැඩි අගයක් තියෙන්න ඕනේ. එතකොට තමයි මේක හරියට ඔන් වෙලා රන් වෙන්නේ. ඉතින් මෙන්න මේ මෙතන මේ පෙන්නන තැන තියෙනවනේ. ඒක අපි ෂෝට් කරා. ඒ කියන්නේ මේ චාර්ජින් සර්කිට් එක අපිට හොයාගන්න හම්බ වුණේ නැහැ කොහෙවත්. මේක තමයි තිබ්බ එකම සොලියුෂන් එක. මෙතනදී පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් අපි මෙතන මේ charge එක plug කරාම මෙතන charging light එක blink වෙන්නේ නැහැ.
ඒ කියන්නේ මෙතන තැඹිලි පාට ලයිට් එකක් පත් වෙනවා. ඒක පෙන්වන්නේ නැහැ. හැබැයි charge වෙනවා. ඒකට හේතුව අපි අතෙන්දී අර මේ charging unit එක ෂෝට් කරානේ. ඒ හින්දා තමයි ඒක විදිහට සිද්ධ වෙන්නේ. හැබැයි අවුලක් නැහැ. වැඩ කරනවා හොඳට. දැන් බලමු මට ඕක හයරේ තියෙන නතරනවා කියලා. තව දෙයක් මෙන්න මේ රිබන් එක මේකත් මැදින් කැඩලා තිබ්බේ. මේකත් ප්‍රශ්නයක් තිබ්බා. මට ඒක මුලින් කියන්න මතකුණා. මේකත් අපි හැදුවා පිටකොටින් තමයි හදාගත්තේ. රුපියල් 200ක් 300ක් වගේ පොඩි ගානකට මේක හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේමයි මේක තිබ්බේ. මේ ස්පීකර් ඇරිලා කුණු මඩ ගොඩක් තිබ්බා. ඉතින් පොඩි ගාණක් වියදම් කරේ ලොකු ගාණක් වියදම් කරේ නෑ. රුපියල් 2000කටත් වඩා අඩු ගාණක් තමයි වියදම් වුණේ. කොහොමද ඉතින් වැඩේ ගොඩ දාගන්න පුළුවන් වුණා.